ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඉතින් අදත් ගෙනවා ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකේ හැංග් වුණු සුවිශේෂී රහස් 4ක් ගැන. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක නරඹන ඔයාටත් ඔයාගේ එදිනෙදා ජීවිතයේදී ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක භාවිතා කරද්දී අද මම මේ කියලා දෙන යන රහස් 4 ඔයාට අනිවාර්යෙන්ම ඔයාගේ වැඩවලට ලේසි වෙවි කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන ඔයා තවමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා අපේ channel එකට එකතු වෙන්න. එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගයෙන් ඔයා ගාවට ගෙන්වා ගන්න. අපි යමු වීඩියෝ එකට. ඉතින් මුල්ම ඔප්ෂන් එක විදිහට මම ඔයාලට කියලා දෙන්න හදන්නේ සාමාන්‍යයෙන් ඔයා හැර ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක වෙනත් පුද්ගලයෙක් අතට අරගෙන ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකේ ගැලරි එකට ගියොත් ඕනම පුද්ගලයෙක්ට බලා ගන්න පුළුවන් මේ වෙලාවේ ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන සියලුම ඉමේජස් ටික සහ වීඩියෝස් ටික. ඉතින් සාමාන්‍යයෙන් ඔයා අකමැති වෙන්න පුළුවන් ඔයාගේ ගැලරි එකේ තියෙන ඉමේජස් සහ වීඩියෝස් වෙනත් පුද්ගලයෙක් දකින්නවට. ඉතින් මම ඔයාලට මුලින්ම කියලා දෙන්නම් කොහොමද ඔයාගේ ගැලරි එකේ තියෙන ඉමේජස් සහ වීඩියෝස් third party app එකක් නැතුව කොහොමද වෙනත් පුද්ගලයෙක්ට දකින්න නැති වෙන්න හයිඩ් කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයා මේ විදිහට ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකේ ගැලරි එකට යන්න. ගැලරි එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 3 dot එකක් තියෙනවා. ඉතින් මම මෙතනින් හයිඩ් කරන්න යන ඇල්බම් එක තමයි මෙන්න මේ ඉමේජ් එක තියෙන ඇල්බම් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ ගැලරි එකේ මේ ඉමේජ් එක තියෙන ඇල්බම් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉමේජස් 28ක් එක්ක මේ විදිහට. ඉතින් ඔයාලට මම පෙන්නනවා කොහොමද මේ ඇල්බම් එක හයිඩ් කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා 3 dot එකක්. ඔයාගේ ගැලරි එකට ගියාම මේක උඩ එකපාරක් ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් hide unhide album කියලා. ඔයා මේක උඩ එකපාරක් ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එකේ තියෙන සියලුම ඇල්බම්ස් ටික මෙන්න මේ විදිහට. ඉතින් ඔයා ඊට පස්සේ ඔයාට අවශ්‍ය කරන, කියන්නේ ඔයාට හයිඩ් කරන්න අවශ්‍ය කරන ඇල්බම් එක මෙතනින් සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන ඔයාට කරන්න තියෙන මෙන්න මෙතන තියෙන ඉස්සරහා ටික් එකක්. මේක ඉස්සරහා ටික් එක ඔයා ඔන් කරගන්න. ඔන් කරගෙන ඔයා බැක් වෙලා බලන්න ඔයා හයිඩ් කරගත්තු එම ඇල්බම් එක තවදුරටත් ගැලරි එකේ පෙන්වනවද කියලා. මම එකපාරක් බැක් කරලා පෙන්නන්නම් ඔයාට. ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තිබිච්ච එම ඇල්බම් එක මේ විදිහට හයිඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය කරනවා නම් නැවත එම ඇල්බම් එක ඔයා ගැලරි එකට ගන්න ඔයාට ඒ විදිහටම කරන්න තියෙන්නේ. මෙතන 3 dot එකට ටච් කරලා මෙතන hide unhide කියන ඇල්බම් කියන තැනට ගිහිල්ලා මෙතනින් ටික් එක turn off කරන්න. off කරගම ඔයාට බලා ගන්න පුළුවන් නැවතත් බැක් වෙලා ඔයාගේ ගැලරි එකේ ඇල්බම් වලට මෙම ඇල්බම් එක නැවත ඇවිත් තියෙනවා. ඉතින් ඔයා ගැලරි එකේ හැංගුණු තවත් රහසක් තමයි. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ ඔයාත් එක්ක කතා කරන දෙවනි රහස. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මේ මගේ ගැලරි එකේ මෙන්න මේ වගේ ඉමේජ් එකක් ඔයාට බලා ගන්න පුළුවන්. මේ ඉමේජ් එක මම ඕපන් කරගන්නම්. ඉතින් මේ විදිහට මම මේ වගේ ඉමේජ් එකක් ඕපන් කරගත්තම ඔයාට බලා ගන්න පුළුවන් මම හිතනවා පැහැදිලිව ඔයාට පේනවා ඇති මගේ මේ මම ඕපන් කරගත්තු ඉමේජ් එක. ඉතින් මට අවශ්‍ය වෙනවා සාමාන්‍යයෙන් මෙන්න මේ ඉමේජ් එකේ මෙන්න මේ කොටසේ පේන අකුරු ටික ඉවත් කරලා මේ ඉමේජ් එකේ මෙන්න මේ ටික විතරක් මට අවශ්‍ය වෙනවා කට් කරලා ලබා ගන්න. ඉතින් ගොඩක් දෙනෙක් මේක කට් කරලා ලබා ගන්න නම් සාමාන්‍යයෙන් කරන්නේ ගොඩක් අය මෙතන edit option එකට ගිහිල්ලා මෙන්න මෙතනින් අපිට අවශ්‍ය කරන කොටස ලං කරලා කට් කරලා අපිට අවශ්‍ය විදියට edit කරලා තමයි ගන්න try කරන්නේ. ඉතින් ඒකට ගොඩක් වෙලා යන්න පුළුවන් ගොඩක් දෙනෙක්ට. ඉතින් මම ඔයාලට ලේසි ක්‍රමයක් කියන්න. අපිට අවශ්‍ය කරන කොටස කොහොමද ඊටමත් ලේසියෙන් මේ වගේ ඉමේජ් එකකින් කට් කරලා ගන්න කියලා. ඉතින් මම ඔයාලට එකපාරක් මෙතනින් back වෙලා මේ edit option එකෙන් ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ දේ කරගන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාලට කරන් තියෙන ඔයාලට අවශ්‍ය කරන විදියට, ඒ කියන්නේ ඔයාලට පේන්න ඕන කොටස මෙන්න මේ විදියට ලං කරලා ඉමේජ් එක ඔයා අවශ්‍ය ගන්නට හදාගන්න. හදාගෙන ඔයාලට පේන ඇති මෙන්න මෙතන උඩ option එකක් තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් මේක උඩ එකපාරක් ටච් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් මේ වගේ screenshot එකක් මෙයා ඒ quality එකෙන්ම ලබා ගන්නවා. ඉතින් මම ඔයාලට එකපාරක් back කරලා පෙන්නන්නම්. මේ තියෙන්නේ අපේ original image එක. ඉතින් එකපාරක් back වුණාම මෙන්න මෙතන තවත් අපි කට් කරගත්තු, ඒ කියන්නේ අපිට අවශ්‍ය කරන කොටස කට් කරලා ගත්තු ඉමේජ් එක මෙන්න මේ විදියට වෙනම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ තමයි ඔයත් එක්ක කතා කරපු දෙවනි රහස. ඉතින් ඔයාට තුන්වෙනි රහස විදියට මම කියලා දෙන්න හදන්නේ. ඉතින් මම මේ ඉමේජ් එකම ඒකට තෝරගන්නම් ඔයාට මේක එක්ස්ප්ලেইন කරන්න. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පුද්ගලයෙක් මේ වගේ ඇඳුමක් ඇඳගෙන ඉන්නවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මට අවශ්‍ය වෙනවා මේ ඉමේජ් එකේ ඉන්න පුද්ගලයා ඇඳන් ඉන්න ඇඳුම මොකක්ද කියලා
හරියටම විස්තර දැනගන්න. එහෙමත් නැත්නම් මේ ඇඳුමට ආසන්නයෙන් යන තවත් ඉමේජස් ටිකක් මට ලබා ගන්න අවශ්‍ය වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයාලට පේන ඇති මේ වගේ ගවුමක්. ඉතින් තවත් පුද්ගලයෙක්ට අවශ්‍ය වෙන්න පුළුවන් මේ වගේ ගවුම් ඩිසයින් ටිකක් ඉන්ටර්නෙට් එකෙන් තෝරගන්න. ඒ කියන්නේ ඉන්ටර්නෙට් එකෙන් හොයලා ඒ වගේ ඉමේජස් ටිකක් ලබා ගන්න. හැබැයි එයාට මේක කොහොමද සර්ච් කරන්න ඕනේ කියලා අයිඩියා එකක් හරියටම නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි තවත් පුද්ගලයෙක් මේ වගේම ගවුමක් එයාට ඉන්ටර්නෙට් එක මගින් බයි කරලා ලබා ගන්න අවශ්‍ය වෙන්න පුළුවන්. ඉතින් ඒ පුද්ගලයා දන්නේ නැති වෙන්න පුළුවන් මේ ඉමේජ් එකේ තියෙන මේ වගේ ඇඳුමක් කොහෙන්ද බයි කරන්න පුළුවන් අපිට ඔන්ලයින් කියලා. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එකේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මෙතන උඩ පේනවා ඔයාට මෙන්න මේ වගේ ඇහැක අයිකන් එකක්. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කර ගමන් ඔයාට බලා ගන්න පුළුවන් එයා ඔටෝමැටිකලිම මෙන්න මේ වගේ මේ ඉමේජ් එකේ මේ ඇඳුමේ කොටස මෙයා සිලෙක්ට් කරලා ලබා ගන්නවා. ඉතින් ඔයාට පුළුවන් මේ ඇඳුමට ආසන්නයෙන් යන තවත් ඇඳුම් ඩිසයින් ඔයාට තෝරගන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන සර්ච් කියන එක උඩම මෙන්න මෙතනින් ඉස්සරහට ගියාම මේ වගේ ඇඳුම් වල සියලුම ඩිසයින්ස් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාට මේ ඇඳුමට ආසන්නයෙන් යන ඇඳුමක් හෝ ඒ ඇඳුම ඔයාට ඉන්ටර්නෙට් එක මගින් මිලදී ගන්න අවශ්‍ය නම් ඔයා එහෙත් දන්නේ නැත්නම් මොන වගේ වෙබ්සයිට් වලද මේ ඇඳුම මිලදී ගන්න තියෙන කියලා ඔයාට මෙතනින් ඒකත් හොයාගන්න පුළුවන්. ඉතින් මේ වගේ සිලෙක්ට් වුණාම ඔයාට බලා ගන්න පුළුවන් මෙතන සර්ච් බටන් එකට එහා පැත්තේ මේ වගේ අයිකන් එකක් තියෙනවා. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරා නම් ඔයාට බලා ගන්න පුළුවන් මෙතන යටින් ඉන්ටර්නෙට් එක මගින් සර්ච් කරලා ඔයාට ලබා දෙනවා මේ ඇඳුම මොන වෙබ්සයිට් වලින්ද මිලදී ගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාට මේ ඔප්ෂන් එකේ මේ වගේ වැඩ දෙකක් ලේසියෙන්ම වාට කරගන්න පුළුවන්. ඉතින් හතරවෙනි ඔප්ෂන් එක විදිහට මම ඔයාට කියලා දෙන්න හදන්නේ ඔයාගේ කැමරා එකේ හැංගුණු තවත් රහසක් ගැන. එතන සාමාන්‍යයෙන් ඔයා බෑක් කැමරා එකෙන් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් සෙල්ෆි කැමරා එකෙන් වෙන්න පුළුවන්. ෆොටෝ එකක් කැප්චර් කරන්න try කරන්නේ. හැබැයි ඔයා සාමාන්‍යයෙන් දුරක ඉඳන් ඔයාගේ ෆොටෝ එකක් කැප්චර් කරන්න බලනවා නම් ඔයා ගොඩක් දුරට කරන්නේ ටයිමින් තියලා ඔයාට අවශ්‍ය කරන ෆොටෝ එක ඔයා තනිවම කැප්චර් කරගන්න try කරන එක. හැබැයි මම ඔයාට ඊට වඩා ලේසි ක්‍රමයක් කියලා දෙන්න හදන්නේ. ඒ තමයි සාමාන්‍යයෙන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ ඔයා කැමරා එක මේ විදිහට ඕපන් කරගත්තොත් මේක ඔයාගේ සෙල්ෆි කැමරා එකට සහ බෑක් කැමරා එකට දෙකටම මේ දේ ඔයාට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා මෙතන සෙටින් වලට ගියොත් බලා ගන්න පුළුවන් ඔයාගේ කැමරා එකේ තියෙන සියලුම සෙටින්ස් ටික මෙන්න මේ විදිහට. ඔයා යටට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ කැමරා එකේ තියෙනවා මෙන්න වගේ shooting method කියලා. මේකට එකපාරක් ටච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ voice command කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයා මෙන්න මෙතන voice command කියන option එකට ටික් එක දාන්න. මේ විදිහට ටික් එක දාලා ඔයාට පුළුවන් timing තියන්න නැතුව ඔයාගේ ෆොටෝ එකක් මෙන්න මේ විදිහට capture කියලා කිව්ව ගමන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට automatically ෆොටෝ එකක් capture වෙන ආකාරය. ඉතින් මම මේ විදිහට අත ඈඩ් කළා වට නැවතත් capture කියලා පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ෆොටෝ එකක් ඔටෝමැටිකලිම අපිට capture කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ඔයාට ෆ්‍රන්ට් කැමරා එකට සහ බෑක් කැමරා යන දෙකටම මේ voice command කියන option එක භාවිතා කරලා ඔයාට ලේසියෙන්ම capture කියලා කිව්ව ගමන් ඔයාට ලේසියෙන්ම ෆොටෝ එකක් capture කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා අද මම අරන් ආපු වීඩියෝ එක එදිනෙදා ජීවිතේදී ස්මාර්ට්ෆෝන් එක භාවිතා කරන ගොඩක් දෙනෙක්ට ගොඩක්ම වැදගත් වේවි කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ like කරන්න, comment කරන්න, තවත් කෙනෙක්ට මේ වීඩියෝ එක වටේ හිතනවා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න. වතාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් යට තියෙන subscribe button එක එකපාරක් click කරලා එතනම තියෙන bell icon එක all දැම්මොත් ඔයාලට පුළුවන් මම දාන අලුත්ම වීඩියෝ notification එකක් මාර්ගෙන් ඔයා ගාවට ගෙන්වා ගන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම ඔබ හමුවට එන්න ඔබට සුබ දවසක්.